speed to the city streets. We began to feel the fire. We rise like tall buildings as the chemicals they take us higher. The night's young and it's just begun as she puts her hand in mine. We wanna chase the night, wanna dance to the light, pull stars from the sky, just two hearts running wild. Never sleep, never stop, as we shout from the top. We're gonna be two hearts running wild. Afternoon, we lay awake in bed. The laughs so loud as the hours pass. We're gonna do it all again. We wanna chase the night, wanna dance to the light, pull the stars from the sky, just two hearts running wild. Never sleep, never stop, shout from the top. We're gonna be. We're gonna be two hearts running wild. The best we ever had, and we'll stay young forever. We'll never have regrets. We wanna chase the night, wanna dance to the light, pull the stars from the sky, just two hearts running wild. Never sleep, never stop, as we shout from the top. We're gonna be two hearts running wild. We're gonna be. We're gonna be two. කරලා අද දවසේ මේ වරායේ සම්පූර්ණයෙන්ම දැල් සුද්ධ කරන එක තමයි කරන්නේ. මං හිතන්නේ ඉරිදට යන්න නැතුව ඇති මොහොදු. ඔයාලට දැක් ගන්න පුළුවන් මේ විශේෂ ස්ථානයක්. මේ තමයි මේ බහුදින දීවර යාත්‍රාවලට අයිස් කට සප්ලයි කරන තැන. මේ කර්මාන්ත ශාලාවේ අයිස් කට නිෂ්පාදනය කරලා මේ අර උඩ පේන මේ බටේ වගේ එක දිගේ ඇවිල්ලා තමයි මේ බෝට්ටුවට වැටෙන්නේ මෙතනින්. අද අයිස් නිෂ්පාදනය කරන්නේ නැහැ වගේ පේන්නේ. අද මේ ස්ථානයේ අලුත් අඩියා කටයුතු සිදු කරන ආකාරයක් තමයි පේන්නේ අපිට. මෙන්න මේ ටනල්ලකින් හරහා තමයි අයිස් කට බෝට්ටු වල වැටෙන්නේ මෙතන. කොරියානුවන් අතර විශේෂයෙන්ම ජනප්‍රිය ස්ථානයක්. කොරියානුවන් සෑහෙන්න මේ ස්ථානට එනවා. මෙතන විශේෂයෙන්ම තියෙන්නේ පොඩි ලයිට් හවුස් එකක් තියෙන්නේ. සොල්ඩෝ අයිලන්ඩ් කිව්වට එච්චර විශාල ප්‍රදේශයක් නෑ. පොඩි
ලයිට් හවුස් එක වගේ තමයි තියෙන්නේ. ඔයාලට පේනවා මේ පැත්තෙන් ඈතින්. අපි ගිහිල්ලා බලමු කොහොමද කියලා පොඩ්ඩක් ඇතුළට. ඔයාලට දැක්කන්න පුළුවන් කොරියානු ජනතාව විශාල ප්‍රමාණයක් මේ ස්ථානයේ නැරඹීමට පැමිණෙනවා. උල්සාන් ප්‍රදේශය බොහෝ කාලයක සිට දීවර කටයුතු හා නාවික කටයුතු වලට ඉතා ප්‍රසිද්ධ ස්ථානයක්. අතීතයේ සිට දීවර කටයුතු සිදු කරු ප්‍රදේශයක්. විශේෂයෙන් තල්මසුන් නැල්ලීම වැනි දේවල් ඒක මාද සිතුවම් මැවේ බිඳේ නිදුම් වලා මැද අතීතයේ බිඳුන් නොපෙමින් ගිනිගත් හදවත් තනිවේවි එක් තැම්ගේ ඔයාලට අතින් පේනවත් දන්නේ මේ නැව් විශාල වශයෙන් නවත්තලා තියෙනවා. මේ උල්සාන් ප්‍රදේශයේ ඉස්සරින් ඉඳන්ම නාවික කටයුතු වලට විශාල වශයෙන් යොදාගත්ත ප්‍රදේශයක් කියලා තමයි සඳහන් වෙන්නේ. මෙම පොඩි ලයිට් හවුස් එකෙන් ඉස්සර නාවික කටයුතු කර ගැනීම සඳහා පාවිච්චි කරපු එකක් තමයි මේ තියෙන්නේ. සදා සරණ මත තනිවේවි එක් තැම්ගේ මොකෝ කියන්නේ උන්මාද සිතුවම්
මැවේ බිඳේ මිදුම් වලා මැද අතීතයේ බිඳු නොපෙමින් ගිනිගත් හදවත් තනි වේවි එක්තැම්ගේ දහසක් මල් මැද එකම මලයි පැතුවේ එමල කිමද සරදම් කර සැඟවගේ දැනේ තවම මට මලේ සුවඳ පොද තනිවේවි එක්තැම්ගේ උන්මාද සිතුවම් මැවේ බිඳේ මිදුම් වලාමැ අතීතයේ ගින්දුන් නොපෙමින් ගිනිගත් හදවත් තනිවේවි එක්තැම්ගේ තනිවේවි එක්තැම්ගේ තනිවේ අපි එහෙනම් ලයිට් හවුස් එක උඩට ගිහින් බලමු පොඩ්ඩක්. උඩටම යන්න බෑ භාගයක් යන්න පුළුවන්. view එක බලමු කොහොමද කියලා ගිහින්. මාද සිතුවම් මැවේ බිඳේ මිදුම් වලා මැද අතීතයේ බිඳුන් නොපෙමින් ගිනිගත් හදවත්. ඔයාලට මේ මෙතනින් පේනවා මේ මෙතන දීවර වරායට බෝට්ටු ඇතුල් වෙන ස්ථානය පිට වෙන ස්ථානය මෙතනින් තමයි තියෙන්නේ. මෙන්න මේ පේන ස්ථානයෙන් තමයි බෝට්ටු ඇතුළට එන්නේ පිට වෙන්නේ. අනන්ත සයුරේ බිය කරු දිවි දියමේ පාලු කලා සුළඟ පමණි උරුමේ මණ්ඩා වැටෙන සිත සදා සරණ මත තනිවේවි එක්තැම්ගේ උන්මාද සිතුවම් මැවේ බිඳේ මිදුම් වලා මැද අතීතයේ බිඳුන් නොපෙමින් ගිනිගත් හදවත් තනිවේවි එක්තැම්ගේ මෙන්න මේ ස්ථානයෙන් තමයි වරායට බෝට්ටු යන්න එන්නේ. අද හරි සීතලයි. හුලකත් ටිකක් වැඩි. ලක්මාල් පැතුවේ එමල කිමද සරදම් කර සැඟවගේ දැනේ තවම මට මලේ සුවඳ පොද. එහෙනම් යාළුවනේ මේ වීඩියෝ එක මෙතනින් අපි ඉවර කරනවා. ආයෙ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. එහෙනම් ආයෙත් ඔයාලෙන් ඉල්ලනවා අපේ channel එක subscribe කරලා bell button එක click කරන්න කියලා. එහෙනම් ආයෙ හම්බ වෙමු. වලා මැද අතීතයේ ගින්දුන් නොපෙමින් ගිනිගත් හදවත් තනි